Apple 97 YouTube channel එකට ඔයාලා සියලුම දෙනාව ආයුබෝවන් කියලා පිළිගන්නවා. ඉතින් මම අද ඔයාලට කියලා දෙන්න හදන්නේ කොහොමද 3D text එකක් type කරගන්නේ කියලා. එහෙම නැතිනම් ඔයාලා type කරගන්න text එකට 3D look එකක් දෙන්නේ කොහොමද කියලා. හරි. මම මේක කරන්න හදන්නේ Photoshop උපයෝගී කරගෙන. ඔයාලට පේනවා මම දැන් Photoshop open කරගෙන තියෙනවා. මම මුලින්ම යනවා create new වලට. create new ගියාට පස්සේ ඔයාලට මෙතන pixel ගන්න දාන්න තියෙනවා. ඔයා කැමති size එකකින් හදාගන්න පුළුවන් ඔයා type කරන sheet එක. මම මේකට දීලා තියෙන්නේ 1280 custom size එක තමයි මම දීලා තියෙන්නේ. මම ඒක create කරගන්නවා select කරලා. හරි මේ විදිහට මගේ sheet එක open වෙනවා. මම මේකට පාවිච්චි කරන font එක තමයි මේ තියෙන්නේ. AR Distinct කියන ෆොන්ට් එක තමයි මම මේකට පාවිච්චි කරන්නේ. මොකද මම මේ ෆොන්ට් එක පාවිච්චි කරන්න මූලික හේතුව තමයි මේ ෆොන්ට් එකේ අකුරු වල 3D ගතියක් තියෙනවා. ඒ කියන්නේ හොඳට 3D look එකක් මේ ෆොන්ට් එකෙන් ගන්න පුළුවන්. හරි. මම යනවා මෙතන title වලට ගියාට පස්සේ මම type කරගන්නවා Apple කියලා. Apple කියලා. ඔයාලට මම ඉස්සෙල්ලා කිව්වා වගේම පේනවා ඇති මේකේ හොඳ 3D look එකක් තියෙනවා මේ අකුරු වල. ඒකයි මම මේ ෆොන්ට් එක පාවිච්චි කරන්නේ. ඔයාට මෙතන කැමති එකක් type කරගන්න පුළුවන්. ඔයාගේ නම හරි ඔයා කැමති දෙයක්. මම මේකේ size එක ටික lock කරගන්නවා. ඔයාට පුළුවන් size එක lock කරගන්න control T ගහලා මෙතන moving tool එකට ගිහිල්ලා selection tool එකට ගිහිල්ලා ඔයාලට පුළුවන් මෙතන control T ගහුවම මෙතන Apple කියන එක select කරලා ඔයාගේ text layer එක select කරලා මෙතන control T ගහුවම මේ විදිහට එනවා. මෙතනින් ඔයාලට drag කරගන්න පුළුවන්. මම drag කරගන්නවා. apply දෙනවා. ඔයාට control එක ඔබලා මෙතන Apple කියන මගේ text layer එකයි background එකයි මම දෙකම select කරනවා. ඔයාට පුළුවන් මේක ඒ විදිහට select කරගන්න. select කරගත්තාම ඔයාට පේනවා මෙතන alignment එක අපි තියාගන්න පුළුවන් හරියට. කෝඩ් එක හරියට align කරලා තියාගන්න පුළුවන්. මම මෙතනින් align කරගන්නවා අපි type කරගත්ත Apple කියන text layer එක. හරි මම මෙතන text layer එකට යනවා. text layer එකට ගිහිල්ලා right එක click කරනවා mouse එකේ. ඊට පස්සේ ඔයාලට මෙතන පේනවා new 3D කියලා ඇවිල්ලා තියෙනවා option එකක්. මෙතන ඔයාලට select කරන්න තියෙන්නේ. select කරාම අපිට මේ වගේ display එකක් එනවා. ඔයාලට පේනවා මෙතන යන්න ඕනේ Apple front installation material කියන එකට යන්න ඕනේ. material කියන එකට ගිහිල්ලා ඔයාලට මෙතන පේනවා material ටිකක් අපිට දීලා තියෙනවා. මම එතනින් මේ material එක තෝරලා ගන්නවා. මෙන්න මේ material එක මම තෝරගන්නවා. අපි ඊළඟට යනවා මම ඊට පස්සේ යනවා මෙතන ඔයාලට පේනවා extraction material වලට Apple කියලා මගේ මම type කරගත්ත text layer එකත් එක්ක text layer ගේ නමත් එක්ක extraction material වලට යනවා. මෙතන ඔයාලට පේනවා material එතනත් අපිට දීලා තියෙනවා. මම එතනින් දෙනවා මෙන්න මේ material එකට. double click කරනවා. හරි අපි material ටික දැන් දාගෙන ඉවරයි. මම යනවා layers වලට. layers වලට ගිහලා ඔයාලට පේනවා මෙතන background කියලා තියෙනවා. background එක select කරලා ඒක උඩ right click කරනවා. right click කරාට පස්සේ ඔයාලට පේනවා මෙතන postcard කියලා තියෙනවා. ඔයාලට තියෙන postcard කියන එක click කරන්න. click කරාට පස්සේ හරි අපේ
දැන් Apple කියලා ටයිප් කරගත ටෙක්ස්ට් එක වෙනසක් වෙලා තියෙනවා මට පේනවා. හරි මම ආයි මෙතනට අපි ආයි අපේ ටෙක්ස්ට් එකට යනවා. ටෙක්ස්ට් එකයි බෑග්ග්‍රවුන්ඩ් එක දෙකම සිලෙක්ට් කරනවා. සිලෙක්ට් කරලාට මෙතන උඩ තියෙනවා 3D කියලා. අරගෙන මෙතන 3D කියලා තියෙනවා. මම 3D කියන එක සිලෙක්ට් කරලා මෙතන merge 3D layer දෙනවා. ඔයාලට පේනවා එතකොට අපි ටයිප් කරගත්ත ටෙක්ස්ට් එක වෙනස් වෙලා තියෙනවා. වෙනම කලර් එකක් ඇවිල්ලා තියෙනවා අපිට පේනවා. හරි. අපි දැන් ඒ කියන්නේ අපි මේ දෙක merge කරගෙන තියෙනවා. අපි බලමු ඊළඟට මොකද කරන්න තියෙන්නේ. හරි අපි දැන් මේක රෙන්ඩර් කරගමු. මම ආයි 3D වලට යනවා. 3D වලට ගියට පස්සේ ඔයාලට පේනවා මෙතන පල්ලෙහා තියෙන render 3D layer කියලා. මම මෙතන render 3D layer කියන එක දෙනවා. හරි ඔයාලට පේනවා අපි දැන් අපි හදාගත්ත text layer එකට අපි දැන් 3D effect එක දාගෙන තියෙන්නේ. ඒක දැන් render වෙන්න ටික වෙලාවක් යනවා. අපි මේක render වුණාට පස්සේ ආයෙ හම්බ වෙනවා. හරි අපේ 3D text layer එක rendering වෙලා ඉවරයි. හරි මෙන්න මේ විදිහට තමයි rendering වුණාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ. හරි මම background උඩ right click කරලා rasterize කියලා ඔයාලට පේන මෙතන rasterize 3D කියලා වැටලා තියෙනවා. rasterize 3D කියන එක මම click කරනවා. මම මෙතන select කරනවා magic tool එක. මෙතන magic wand tool කියන එක මම select කරනවා. select කරලා මම මෙතන මම type කරගත්ත අකුරු ටික select කරගන්නවා. මෙන්න මේ විදිහට මම select කරගන්න මම type කරගත්ත අකුරු ටික. මෙතන ඔයාලට මේ අකුරු select කරගන්න බැරි වුණොත් මෙතන තියෙනවා selection tool එක add to selection කියලා. මෙන්න මෙතන select කරලා තියාගන්න. එතකොට මේ ඔයාලට අකුරු set එකම select කරන්න පුළුවන්. අපි මෙතන control එකයි J එකයි press කරලා තව layer එකක් ගමු. මෙතන අපිට පේන layer 1 කියලා වැටලා තියෙනවා. layer 1 එක අපි select කරලා ඊට පස්සේ අපිට මෙතන පේන effects කියලා තියෙනවා. effects වලට ගිහිල්ලා මෙතන color overlay යන්න ඕනේ. හරි color overlay ගියාම මට පේනවා අපේ අපි type කරගත්ත අකුරු වල වෙනම පාටක් ඇවිල්ලා තියෙනවා. grey color එක තමයි ඇවිල්ලා තියෙන්නේ. ඔයාලට මෙතනින් පුළුවන් පාට select කරන්න. මම මෙතන දීලා තියෙන grey color එක. හරි මම මෙතන okay දෙනවා. මෙතනත් okay දෙනවා. හරි layer 1 වලට ගිහිල්ලා control එක press කරගෙන mouse එක click කරන්න. ඒකට වෙනවා මෙතන selection එක වෙනවා. හරි මම මෙතන selection වලට එනවා. selection වලට ගිහිල්ලා modify ගිහිල්ලා මෙතන contract වලට යනවා. contract වලට ගිහිල්ලා මෙතන අපි okay එක දෙනා pixel 3 pixel වලට okay එක දෙනවා. 3 pixel වලට okay එක දුන්නාම ඔයාලට පේනවා මෙතන පොඩි වෙනසක් වෙලා තියෙනවා. මම අකුරකම කෙරවලේ පොඩි ස්තනක් ඇවිල්ලා තියෙනවා. මම ආයෙ select වලට එනවා. select වලට ගිහිල්ලා මෙතන inverse වලට යනවා. inverse වලට ගිහිල්ලා මම මෙතන ආයෙ edit යනවා. edit ගිහිල්ලා මෙතන clear දෙනවා. clear දුන්නාම ඔයාලට පේනවා අපි කරපු වෙනස මොනවා වගේද කියලා. මම ආයෙ select වලට යනවා. select වලට ගිහිල්ලා මෙතන deselect කියන option එක දෙනවා. එතකොට අපි select කරගත්තු එක අයින් වෙනවා. මේ විදිහට තමයි අපි 3D text එකක් හදාගන්නේ. හරි අපි දැන් බලමු මේකට ඔයා කැමති color එකක් දාගන්න පුළුවන්. අපි බලමු මේකට වෙන කලර්ස් දාගෙන මේක මොන වගේද ඩිස්ප්ලේ වෙන්නේ කියලා. මම මේකට සිලෙක්ට් කරනවා layer 1 and background. සිලෙක්ට් කරලා ඔයාලට මෙතන පේනවා
මෙතන create new adjustment කියලා තියෙන adjustment layer කියලා. අපි මේකට adjustment layer එකක් දාගන්නවා. මෙතනට අපි ගිහිල්ලා අපි දාගන්න color balance එක. හරි. එතනින් එතකොට ඔයාලට උඩ මේ වගේ color balancing setup එකක් එනවා. එතනින් ඔයාලට පුළුවන් වෙනස් කරලා කැමති color එකක් මේකට දාගන්න. කැමති color එකක් මේකට දාගන්න පුළුවන්. මම ආයෙ තව adjustment layer එකක් දාගන්නවා. levels වලට දාගෙන ඒක පුළුවන් මේක වෙනස් කරගන්න. මෙතන මේ විදිහට වෙනස් කරගත්තොත් ඒක color එකක් තියෙනවා. අර වෙන මෙන්න මේ වගේ color එකක් තමයි තියෙන්නේ. මෙන්න මේ විදිහට තමයි 3D text එකක් හදාගන්නේ. එහෙම නැත්නම් ඔයාගේ title එකට 3D look එකක් දෙන්නේ. ඉතින් Apple Lines on YouTube channel එක තාමත් subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. ඒ වගේම එහා පැත්තේ තියෙන bell notification icon එක click කරන්න අමතක කරන්නත් එපා. ඒ වගේම මේ වීඩියෝ එක තව කෙනෙක්ට බලන්න share කරන්න අමතක කරන්නත් එපා. ඒ වගේම මේ වීඩියෝ එක like කරන්න අමතක කරන්නත් එපා. මේ වගේ ලස්සන වීඩියෝ එකකින් ආයෙ හම්බෙමු. ඔයාලා සියලුම දෙනාට සුබ දවසක්.